e-money with new channel. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙදිත් කතා කරන්නේ affiliate marketing වලට ඕන කරන සුපිරි traffic එකක් හදාගන්න පුළුවන් method එකක් ගැන. ඒ තමයි PDF upload කරලා මේ වැඩේ කරගන්න කොහොමද කියන එක ගැනයි මම කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕන මේ මාසේ අන්තිම දවස් ටික යන්නේ. ඒක නිසා මම මගේ affiliate marketing course එකට මම discount එකක් දීලා තියෙනවා. දවස් 4යි මේ offer එක තව තියෙන්නේ. $99.99කට. ඉතින් කැමති ඉන්නවනම් affiliate marketing ගැන වැඩිපුර දැනගන්න ඕන ඉන්නවනේ course එකට enroll වෙන්න පුළුවන්. ඉතින් දවස් 4යි මේ offer එක යන්නේ. ඉතින් මේ ගැනත් කියන ගමන් අද මම වීඩියෝ එකට යනවා. ඉතින් එක similar web කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා බලුවොත් දැන් උදාහරණයක් හැටියට academia.edu මේක ගන්න මේක අහලත් ඇති. මේක මේ PDF publish කරන්න තියෙන site එක. මේකටත් monthly visitors ලා මිලියන 59.2ක් එනවා. මේක ගැන මීට කලින් කතා කරලා තියෙනවා. මෙන්න මේ විදිහට ලොකු traffic එකක් එනවා. ගොඩේ ඉන්නේ US traffic එකක් එන්නේ. අන්න ඒක තමයි ලොකුම වාසිය වෙන්නේ. US traffic එක තමයි වැඩිපුරම වෙන්නේ. එතකොට අපි ගත්තොත් දැන් මේ වගේ දැන් මේක විතරක් නෙමෙයි PDF publish කරන් තියෙන එකම site එක. තව ගත්තොත් මේ පහළට ගියාම බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ PDF upload කරන් තියෙන websites තුපු ප්‍රමාණයක් තියෙනවා. මේ researchgate.net එතකොට script.com pdfcoffee.com මේ වගේ එක මේ website ලොකු ප්‍රමාණයක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට PDF එකක් හදාගෙන මේ හැම වෙබ්සයිට් එකකටම මේක අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් PDF එකක් ගන්න හොඳ තැනක් ගැන තමයි මම ඊළඟ ස්ටෙප් එකේදී කියන්නේ. ඔයාලට හැම එකකටම අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ තමයි ඔයාලට මෙතනින්ම හොයාගන්න පුළුවන් වෙබ්සයිට් එකක් තමයි මේ pdfdrive.com කියන එක. මේක තමයි මම තෝරගත්තේ. වීඩියෝ එක ඉවරනකම් බලන්න. එතකොට මම මේ මොකද්ද මේ කරන්න කියන එක ගැන අයිඩියා එකක් ගන්න පුළුවන්. ඔයා pdfdrive.com කියන වෙබ්සයිට් එකට යන්න. වෙබ්සයිට් එකට ගිහලා ඔයාගේ නිච් එකට අදාළව weight loss වෙන්න පුළුවන් නේද? ඒ තමයි keto diet recipe වෙන්න පුළුවන්. එතකොට make money online වෙන්න පුළුවන්. ඊළඟට ගත්තොත් relationships වෙන්න පුළුවන්. දැන් මම කරන නිච් එක තමයි make money online නිච් එක. ඒ make money online නිච් එක යටතේ මට හම්බුණ e-book එකක් මෙන්න මේක. make money for beginners. හරි તો online business YouTube Fiverr තව මේ වගේ publish කරපු e-books ලොකු ප්‍රමාණයක් අර තියෙන බලා ගන්න පුළුවන්. හරිද? ඒවා මහා පරිමාණයෙන් තමයි download කරලා තියෙන ඒවාට ඔයාලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ e-book එක 60787 වාරයක් download කරලා තියෙනවා මේ වෙද්දි. හරිද? මේ වගේ මේ ලොකු traffic එකක් එන තැනක් තමයි PDF drive කියන්නේ. ඔයාලට මේ site එකට වුණත් ඔයා වෙන තැනකින් PDF එකක් අරගෙන අප්ලෝඩ් කරන්න පුළුවන්. දැන් මම අද කතා කරන්න යන්නේ PDF drive website එකකින් PDF එකක් download කරගෙන අපි කොහොමද ඒක අනිත් PDF upload කරන site වල promote කරන්නේ අපේ affiliate link එකකුත් එක්ක. ඉතින් මම මේ e-book එක download කරගත්තා. ඒ download කරගත්තු e-book එක තමයි මේ තියෙන්නේ. මම ආයෙ download කරන්න යන්නේ. ඊට පස්සේ ඔයා මේ download කරගත්තු e-book එක අරගෙන ඇවිල්ලා මේ sedda.com කියන වෙබ්සයිට් එකට ඔයා අප්ලෝඩ් කරන්න ඕන මේක. හරි. මම එහෙම කරන්න ඕනේ කියලා කියන්න. මම මේක drag and drop කරනවා. එතකොට මෙන්න මේක අප්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මේ විදිහට අපේ PDF එක අප්ලෝඩ් වෙලා තියෙනවා. හරිද? මේ අප්ලෝඩ් වුණායින් පස්සේ ඔයා දැන් මම අද ප්‍රොමෝට් කරන්න හිතාගෙන ඉන්නේ මේ Quora Plus එකේ තියෙන එක ප්‍රොඩක්ට් එකක් ගැන. මේ Traffic Blaster Pro කියන ප්‍රොඩක්ට් එක ගත්තොත් මේ ප්‍රොඩක්ට් එකේ මෙතන වෙනදලා තියෙන funnel map එක. මම මේක ගැන මීට කලින් කතා කරලා තිනවා Quora Plus ගැන. ඒ හින්දා මම මේ ගැන වැඩිපුර විස්තර කරන්න කාලෙ ගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක sales මේ profit හම්බෙන්නේ කොහොමද කියන එක ගැන ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වගේ ප්‍රොඩක්ට් ගොඩක් තියෙනවා. ඔයාලට මේක ප්‍රොඩක්ට් එකක් ප්‍රොමෝට් කරත් ඇති. ඔයාලට රිකරින් ඉන්කම් එකක් මේකෙන් හම්බ වෙනවා.
හරි. දැන් මම මේ ප්‍රොඩක්ට් එක ප්‍රොමෝට් කරන්න යන්නේ. අපි කොහොමද කරන්න කියලා බලමු. මෙතන අපි ගත්තොත් මම ටැග් කීපයකට මෙන්න මේ විදිහට ටයිප් කරනවා. මම මෙතන ටිකක් ටයිප් කරනවා. get unlimited traffic with this. Further unlimited. ඊට පස්සේ මම මේක මේ විදිහට highlight කරනවා. හරිද? highlight කරලා මෙතන මම link කියන එකට යනවා. link කියන එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට මම මෙහෙම කොටුවක් අඳිනවා. හරිද? මෙහෙම ඇඳන් පස්සේ මෙන්න මෙතනට ඇඩ් කරන්න ඕනේ අපේ මේ Quora Plus account එකේ Quora Plus product එකේ link එක. මේ ඇඩ් කරලා ඉවර වෙලා මෙතනට paste කරනවා. paste කරන් පස්සේ මේක මේ විදිහට පිට තියෙනවා බලා ගන්න පුළුවන්. මම මේ විදිහට තැන් දෙක තුනක විතර මේ විදිහට ටෙක්ස්ට් එකක් හදාගෙන මේක අප්ලෝඩ් කරන්න ඕන. ඊට පස්සේ මම මෙතන apply changes දෙනවා. apply changes දුන්නාන් පස්සේ මේ විදිහට මේකේ changes apply වෙනවා. හරිද? PDF edit කරගන්න පුළුවන් තවත් ගොඩක්ම ලේසිම ක්‍රමයක් තමයි හරිද? මේ Canva through කරගන්න එක. Canva through කරගන්න බැරි දෙයක් නෑනේ. ඒ නිසා මම ඒක ගැනත් කියන්න. මේ Canva වල PDF edit එකට යන්න. ගියන් පස්සේ එතන දෙනවා upload your PDF කියලා. එතනදී ඔය PDF එක මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරන්න පුළුවන්. අප්ලෝඩ් කරාන් පස්සේ අර වෙන කිසිම වෙබ්සයිට් එකකට වඩා ගොඩක් ලේසියෙන් හරි ගොඩක්ම ලේසියෙන් ඔයාගේ PDF එක එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට PDF එඩිට් කරන්න පුළුවන් සයිට් ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මම ලේසිම දෙකක් ගැන තමයි මම මේ කියන්නේ. ඉතින් ලේසියවලුත් ලේසිම එකක් තමයි මේ Canva කියලා කියන්නේ. හරිද? ඉතින් අපි ගත්තොත් මෙතන මම අපේ ටෙක්ස්ට් එකක් ලියාගත්තා. මේ ටෙක්ස්ට් එකට වාන මෙතන මේ ලින්ක් එකක් ඇඩ් කරන්න පුළුවන්. මේ ලින්ක් කියන එක ක්ලික් කරා මම මේ ඩිෆෝල්ට් කියන එක අයින් කරා. අර Quora Plus ලින්ක් එක මෙතනට ඇඩ් කරා. ඉතින් මේක ඇඩ් වෙලා තියෙනවා. හරි. අපි මම මේකට ඉෆෙක්ට් එකකුත් ඇඩ් කරන්නම් මේ විදිහට. මේ විදිහට ඉෆෙක්ට් එකකුත් ඇඩ් කරා. කරාම මෙන්න මේ විදිහට අපිට ඒක තියෙනවා බලා ගන්න පුළුවන්. මම දැන් මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. මේ විදිහට හදාගත්තු PDF එක ඉතින් මම අප්ලෝඩ් කරගන්න තෝරගත්ත එක PDF අප්ලෝඩ් කරන සයිට් එකක් තමයි මේ slideshare.net කියන්නේ. ඉතින් මමට කලිනුත් පෙන්නවා මේ සිමිලර් වෙබ් හරහා තව ගොඩක් තියෙනවා PDF අප්ලෝඩ් කරන්න පුළුවන් එක වෙබ්සයිට්. මේ හැම එකකින්ම ගිහිල්ලා අප්ලෝඩ් කරන්න ඔය හදාගත්තු PDF එක. ඉතින් මම හැම එකම පෙන්නන්න යන්නේ. අද මම මේක විතරයි පෙන්නන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක එක අප්ලෝඩ් කරපු PDF තියෙනවා මෙතන බලා ගන්න පුළුවන්. හරිද? ඉතින් මෙතන මම අප්ලෝඩ් කෙනෙක් ක්ලික් කරනවා. අප්ලෝඩ් කෙනෙක් ක්ලික් කරායින් පස්සේ select document to upload කියන එක දෙනවා. ඊට පස්සේ verify that you are human කියන එක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක අප්ලෝඩ් වෙලා තිනවා බලා ගන්න පුළුවන්. ඉතින් money making money for beginners කියන එක මම මාතෘකාව මෙහෙමම තියන අරිනවා online කියන එක online business. තමයි මෙතන කැටගරි එකක් තෝරගන්න ඕන. කැටගරි එක හැටියට මම දෙනවා ඔයාලට economy and finance දෙන්න පුළුවන්. හරිද? ඊට අමතරව small business and entrepreneurship කියන එක දෙන්න පුළුවන්.
ඉතින් මෙතනදී වැඩිපුරම ගැලපෙන්නේ ඉකොනොමි ඇන්ඩ් ෆයිනෑන්ස් කියන එක නිසා මම ඒක දෙනවා. එතනට අපිට ඩිස්ක්‍රිප්ෂන් එකක් දාන්න කියනවා. ඉතින් ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්න එක මහලුකම් වරු වැඩක් නෙමෙයි. කෙලින්ම යන්න ChatGPT එකට. ChatGPT එකට ගිහිල්ලා ටයිප් කරන්න introduction to make money online කියන එක. ටයිප් කළා මෙන්න මේ වගේ ඩිස්ක්‍රිප්ෂන් එක ජෙනරේට් කරනවා. මම මේකේ මෙහෙම පොඩ්ඩක් මෙන් කොපි කරගෙන පොඩි කොටසක් කොපි කරගෙන මෙන්න මෙතනට අප්ලෝඩ් කරනවා. එච්චරයි. කොපි වුණේ හරියට මේක මම කොපි කරගත්තා මෙහෙම කොපි කරගෙන මෙතනට මෙහෙම අප්ලෝඩ් කරගත්තා. ඊට පස්සේ මෙතනට ටැක්ස් ටිකක් දාන්න ඕන. මම දානවා make money online. හරි investment. හරි finance. හරි අනිකත් check GPT. ඊළඟට ගත්තොත් affiliate marketing, Fiverr, ගත්තොත් YouTube, trading, මෙන්න මේ විදිහට keywords ටිකක් add කරගන්නවා. add කරගෙන ඉවර වෙලා මෙතන දෙන්න privacy කියන එක යටතේ public කියන එක select කරන්න. ඒක automatically select වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේක මෙන්න මේ විදිහට publish කරන්න ඕන. හරිද? publish කරද්දී දැන් ඊට අමතරව publish කරන්න යන්න කලින් අපි ගත්තොත් මෙතන අහනවා මේ මොන license එක යටතේද මේක තියෙන්න ඕන කියලා. මෙතන දෙන්න all right reserve කියන එක දෙන්න. දීලා publish කරන්න. publish කරාන් පස්සේ මෙන්න මේ විදිහට අපි අප්ලෝඩ් කරපු මේ PDF document එක අප්ලෝඩ් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේක එක වෙබ්සයිට් එකක් විතරයි. තාම මේ වගේ වෙබ්සයිට් ගොඩක් තියෙනවා. ඒවට අනිවාර්යයෙන්ම මේ හදාගත්තු PDF එක අප්ලෝඩ් කරන්න consistency මේ වැඩේ කරන්න. හරිද? ඒක consistency කරන්න කියන හේතුව තමයි හරිද ඔයා ඔය අප්ලෝඩ් කරන මොකක් හරි PDF එකක් හරි හොඳට අහගන්න අප්ලෝඩ් කරන මොකක් හරි PDF එකක් viral ගියොත් අර ලොකු views ප්‍රමාණයක් එනවා. හරිද? මේ ලොකු views ප්‍රමාණයක් එනවා කියන්නේ ඔයාට ඒකේ sales කොට generate කරගන්න පුළුවන්. හරිද? අන්න ඒකයි අරමුණ. viral යවා ගන්න එක තමයි අරමුණ. ඉතින් මේ වගේ වෙබ්සයිට් එකකට හැමදාම ඔයා මේ PDF අප්ලෝඩ් කරන වැඩේ කරන්න ඕනේ. එතකොට තමයි ඒක සක්සස් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ අද මම මෙච්චරයි කතා කරන්නේ. ඊළඟ ලෙසන් එකේදී ආය හම්බෙමු. ඉතින් වීඩියෝ එක ඉවරන කලින් කියන්න ඕන කෝස් එකට ඩිස්කවුන්ට් එක දවස් 4යි තියෙන්නේ. කැමති අය ඉන්නවනම් බයි කරන්න පුළුවන්. affiliate marketing ගැන තව වැඩිපුර දැනගන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. Thank you.